කීයටන් වගේ තියෙනවද සාමි ෂූස්? 1500 ඉඳලා තියෙනවා. 1500 ඉඳලා තියෙනවා. ඉල්ලන්නේ ඇවිල්ලා ඉල්ලන බජට් එක අපි දෙනවා. Hi guys, welcome to my YouTube channel. ඉතින් අද යන්න හදන්නේ දැනගෙන ගියොත් 100 බඩුව 50ට ගන්න පුළුවන්, නොදැන ගියොත් 100 බඩුව 120ට ගන්න වෙන කොළඹ කොටුවට. ඉතින් මම මේ වීඩියෝ එකේ ඔයාලට පෙන්නන්න හදන්නේ ඔයාලට අවශ්‍ය දේවල් ගන්න කොළඹ කොටුවේ මොන පාරවල් වලට හරියටම යන්න ඕන කියලා. ඉතින් ඔයාලට අවශ්‍ය ඇඳුම් නම් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික මොනවා හරි නම් චොකලට් නම් ඒව ගන්න හරියටම කොළඹ කොටුවේ මොන පාරටද යන්න ඕන කියලා තමයි පෙන්නන්න හදන්නේ. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඉතින් වීඩියෝ එක දිගට බලන්න ඉන්න. මම මේක පෙන්නනම් ඔයාලට අවශ්‍ය දේවල් ගන්න හරියටම කොළඹ කොටුවේ කොහාටද යන්න ඕන කියලා. එහෙනම් අපි යමු කොටුවට. ඉතින් ඉස්සෙල්ලාම අපි ගියේ කොළඹ කොටුව ඉස්සරහම තියෙන මල්වත්ත පාරට. ඉතින් ඔයාලට බෑග් එහෙම නැත්නම් ෂූස් ගන්න ඕන නම් මේ මල්වත්ත පාරට තමයි යන්න ඕන. ඉතින් මෙතන සාමාන්‍යයෙන් කැෂුවල් ෂූස්, ඔෆිස් ෂූස් හැම එකම තියෙනවා. ඒ වගේ බෑග් ගත්තට පස්සේ ට්‍රැවලින් බෑග්, සාමාන්‍ය ස්කූල් බෑග් හැම වර්ගෙම වගේ තියෙනවා. ඉතින් මෙතන ගිහිල්ලා සාමාන්‍යයෙන් ඔයාලා මේ ඉලෙක්ට්‍රොනික දේවල් හොයන්න එපා. මෙතන තියෙන බෑග් වර්ග සහ ෂූස් වර්ග. සාමාන්‍යයෙන් රුපියල් 1500 ඉඳන් වගේ ෂූස් තියෙනවා. ඉතින් ඔයාලා බලලා ක්වොලිටි එකක් හොඳ එකක් බලලා ගන්න. ඉතින් සාමාන්‍යයෙන් ක්වොලිටි අඩු ඒවාක් තියෙනවා, වැඩි ඒවාක් තියෙනවා. බෑගුත් එහෙමයි. මම හැම කඩේම නැවතිලා ගණන් ඇහුවේ නැහැ. ඒක මොකද වෙලා යන වැඩක් නිසා. මෙතනින් ඔයාලට ඩිසයින් මොන වගේද කියලා බලා ගන්න පුළුවන්. ඩවල් වල තියලා ගෙලින්ම ආයෙ අපේ කියන්නේ. ඔය සයිස් එක තියෙනකොට කපුල් කාරි කිව්වොත් දෙන්නේ. ඒක සයිස් එකෙන් ගණන් වැඩි. කීයටන් වගේ තියෙනවද සාමි ෂූස්? 1500 ඉඳලා තියෙනවා. 1500 ඉඳලා තියෙනවා. කඩේ මෙතන හැමදාම තියෙනවනේ. හැමදාම අපි මල්ලත්ත පාරට මේ ඉන්නේ. මරණුත් කරන්නේ එතන මෙතනමනේ එහෙම යන්නේ නැහනේ. මේ හරියම තමයි. එයා මේ හරියම තමයි. 1500 ඉඳන් ගන්න තියෙන බඩුනේ. ඕනේ හැමදේම තියෙනවා. අර අඩුවට ගන්න එකේ ඊට ක්වොලිටි අඩු. ක්වොලිටි අඩු. ඔච්චරයි වෙනස. අර මිනිස්සු අඩුවටම බලන දැන් ඩෙක්කු එකක් තුනක් හරි 3000ට ගන්නේ 3000ක් ඉල්ලන්නේ ඇවිල්ලා ඒ ඉල්ලන බජට් එක අපි දෙනවා. ඒගොල්ලන්ට අපි කොච්චර කිව්වොත් ගන්න එක ගන්නවා ක්වොලිටි හොඳ එක තමයි. අර 500න් 1000න් තමයි වෙනස තියෙන්නේ. ක්වොලිටි වෙනස් කියලා ඒගොල්ලන්ට ගන්න. මේ වගේ සපත්පත් වෙලා 3000 කිව්වොත් මේකේ හයිලයිට් එක නෑ බෝ. ඔව්. ඇදිලා කැඩලා යනවා. රයිට්. 4000ක් කරනවා මේකේ හයිලයිට් එක තියෙනවා. පොඩි වෙනස් තියෙනවා ගාන මාලා තියෙන ඒවා ගණන් වැඩි ඔය වගේ තමයි. ගන්නේ උන්ට ගන්නවා ගන්න කියලා තේරුම් කරන්න ඕමාරු. එල කිරිලා. thank you.
මේ මල්වත්ත පාර උරට වෙන්න තියෙනවා මේ වෙළඳ සංකීර්ණය. ඉතින් මේක ඇතුලේ තියෙන්නේ රෙදි තමයි. ඉතින් ඔයාලට අඩුවට ටී-ෂර්ට්ස්, ඩෙනිම්, ෂෝට්ස් අනම්මනම් ගන්න ඕන නම් මේක ඇතුලේ තියෙනවා අඩුවට. අපි ඊට පස්සේ ගියේ පළවෙනි හරස් වීදියට. ඉතින් මේ හරස් වීදියේ තමයි තියෙන්නේ ඉලෙක්ට්‍රොනික දේවල්. මෙතන පොඩි පර්ස්, බෙල්ට් අනම්මනුත් තියෙනවා. ඒත් මේ ලේන් එකේ වැඩියෙන්ම තියෙන්නේ ඉලෙක්ට්‍රොනික දේවල්. chargers, hand free, phone, headset, watch, light වර්ග හැමදේම තියෙනවා මේ ලේන් එකේ. chargers රුපියල් 50 100 ඉඳන් තියෙනවා. ඉතින් ඔයාලා චෙක් කරලා බලලා ගන්නවා නම් මොකද රුපියල් 50 100 තියෙන හැම එකම වැඩ කරන්නේ නැහැ. ඒක නිසා ගන්නව නම් මොනවායි charge එකක් මොනවායි light එකක් චෙක් කරලා බලලා ගන්න. එයාලා එතන චෙක් කරලා දෙනවා. ඊට පස්සේ විශේෂම දේ තමයි මේ වෙලෙන්දු කියන ගණන් වලටම ඔයාලා ගන්න හදන්න එපා. මොකද මෙයාලා ගණන් වැඩි කරලා තමයි ඔයාලට ඉස්සෙල්ලා කියන්නේ. ඒක නිසා මෙයාලගෙන් ගණන් අඩු කරලා ගන්න පුළුවන්. මොකද ඒක තමයි හරි ගාන. ඉතින් මෙයාලා ගණන් වැඩි කරලා තමයි කියන්නේ. ඒක නිසා ඔයාලා එකපාර මෙයාලා කිව්ව ගමන් ඒ ගානට ඕකේ වෙලා ගන්න එපා. පොඩ්ඩක් ගණන් අඩු කරලා අහන්න. ඒ වගේම ඔයාලා මේ පාරට හැරිච්ච ගමන් තියෙන කඩවලින් ඔක්කොම ආස දේවල් ගන්න එපා. මොකද පාර ඇතුළට ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලා රුපියල් 500 ගත්ත එක සමහරට පාරේ ඇතුලේ 200 300 තියෙන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලා සාමාන්‍යයෙන් පොඩි බිස්නස් එකක් පටන් ගන්න හදනවා නම් ඒකට අවශ්‍ය අයිටම්ස් මෙතනින් ගන්න පුළුවන් හෝල්සේල් ප්‍රයිස් එකට. ගොඩක්ම අඩුයි. ඒ වගේම විශේෂම දේ තමයි ඔයාලා මේ පාරවල් වල යනවා නම් ඔයාලගේ පර්ස් කාලේ තියෙන චේන් එකෙන් පොඩක් පරිස්සම් කරගන්න. මොකද මේකේ චේන් එක කඩාගෙන දිවොත් අයිලොවෙත් හොයන්න හම්බෙන්නේ නැහැ.
මේ වීඩියෝ එක මම මේ ලේන් දෙකෙන් විතරක් අතර නවත්තන්නම්. මොකද වීඩියෝ එක නැත්තම් දිග වෙයි කියලා හිතනවා. ඊළඟට අපි ගියා චොක්ලට් ගන්න, ඒ වගේම රෙදි බලන්න. ඉතින් ඒක දෙවෙනි පාර්ට් එකෙන් මම දාන්නම්. ඉක්මනට මේ වීඩියෝ එකත් අප්ලෝඩ් කරනවා. ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න. දෙවෙනි පාර්ට් එක දාපු ගමන් ඔයාලට ඒකත් බලන්න පුළුවන්. මම ඉක්මනටම දෙවෙනි පාර්ට් එකත් අප්ලෝඩ් කරනවා. ඒකේ තියෙනවා රසම රස චොක්ලට්, ඒ වගේම රෙදි. ඒ ගන්න ගියපුවා තමයි තියෙන්නේ. ඉතින් දෙවෙනි පාර්ට් එක මම ඉක්මනටම අප්ලෝඩ් කරනවා.